ඔබට නිවන් සුව ලැබේවා සම්පූර්ණ විස්තරය ශ්‍රී පුවත් නාලිකාවෙන් රෝගී තත්වයක් උත්සන්න වීම හේතුවෙන් උඩුගම මූලික රෝහලට ඇතුළත් කර සිටි පොලිස් නිලධාරියෙකු අද පෙරවරුවේ මිය ගොස් තිබේ ඔහුට සිදු කළ PCR පරීක්ෂණයකින් කොවිඩ් ආසාදිත බවට අනාවරණය වී ඇත ඉක්ුත් දොරස්වෙන්දා ඔහු රෝහල්ගත කර තිබුණි මෙසේ මිය ගොස් ඇත්තේ උඩුගම පොලිසියේ සේවය කළ 52 හැවිරිදි उप पोलिस परीक्षक वरे की मे अतर निरोधायन रीति के तवत् पुद्गलिंग एक सीपनस एक दिन को अतरंगूटगेन तिबे ए अणु मेवन बिट निरोधायन रीति के पुद्गलिंग पनस हतर दास देशीय पनस एक दिन को अतरंगूटगेन पव पोलिस माध्य प्रकाशक ज्येष्ठ नियोज पोलिसपति अजित रोहन महता पवसाई मेवनिम पुआत सनिंदेन गनीमट अपगे चैनल मे दैनम सब्सक्राइब करन्न।